හායි යාළුවනේ, අද මිදුල මල්ලි ඇවිල්ලා ඉන්නවා එයාගේ වෑන් එක පික් කරගන්න. ඉතින් මේ ලස්සන වෑන් එක 2021 මොඩල් එක 2.8 ලීටර් ටර්බෝ ඩීසල් වෑන් එක. ඉතින් එයා බිස්නස් වැඩ ටික පටන් ගත්තා. ගිය සතිය ඇත්තටම කෝල් කරේ විදුලි මල්ලි. ඉතින් කතා කරලා කිව්වා අයියේ මට කාර් එකක් ඕනේ. ඉතින් හොඳ වෑන් එකක් බලලා දෙන්න කියලා. ඉතින් මං ෆොටෝස් ටික ඇරියා, වීඩියෝ කෝල් එකක් ගත්තා. විදුලි මල්ලි ඇත්තටම ටෙස්ට් ඩ්‍රයිව් ගියේවත් මම මුකුත් කාර් එක බැලුවේවත් නෑ. ඉතින් බලලා කිව්වා මෙහෙමයි කාර් එක ඕනේ කියලා. මං ෆයිනෑන්ස් ඇරේන්ජ් කරලා දුන්නා. දවස් 3න් 4ක් 3න් 4 3න් 4 වගේ සෙට් කරලා දුන්නා. මට ඩොකියුමන්ට්ස් ලොජ් කරන්න පොඩ්ඩක් පොඩ්ඩක් පරක්කු වුණා. ඉතින් ඒත් කමක් නෑ වැඩ ටික ඔක්කොම වුණා. ඒවා ඊයේ ආවා ෆ්ලයි කරා සෙනසුරාදා. ඇත්තටම අද ඉරිදා අපි වෙයර්හවුස් එක වහලා ඒත් මම ගෙදර වැඩ ටිකක් දාලා දාන වැඩ ටිකක් ඉවර කරලා ගාලා මේක වැඩ අපිට කියපු වෙලාවටම ආවා. ආවා. අපි පොඩ්ඩක් පරක්කු වුණා ඇත්තටම වෙලාවට. හරි. ඉතින් කොහොමද මං මල්ලි වගේ අපේ සර්විස් එක මොකද ගැන හිතන්නේ? හොඳයි, ඉතින් මම කියන්න ඕනේ නෑ ඔක්කොම ඉතින් කිව්වා. ගිය සතියේ නෑ කෝල් කරේ ඊට පස්සේ ඩොකියුමන්ට්ස් එක ලොජ් කරන්න කිව්වා. ඒ ටික ලොජ් කරලා දවස් 3කින් විතර මට ෆයිනෑන්ස් එක ඔක්කොම ඇරේන්ජ් කරලා ඉතින් ඊට පස්සේ මන්ට කෝල් එකක් දීලා කිව්වා ඔක්කොම කාර් එක රෙඩි මල්ලි ඔයාලා ගෙනියන්න නෑ ඩ්‍රයිව් එකෙන් තමයි ඩ්‍රයිව් එකේ කියලා. ඒක තමයි thank you very much ඔයාගේ සපෝට් එකට ඔයාගේ බිස්නස් එකත් ඔයාට හරියන්න ඕනේ. ඉතින් මෙන්න කීස් එකකුත් තියෙනවා ඩොකියුමන්ට්ස් එකක් තියෙනවා. ඉතින් මල්ලිගේ යාළුවත් ඇවිල්ලා ඉන්නවා සජ්ජා. එයාගෙත් කාර් එක දැන් ක්‍රවුන් එක එයාත් එක්ක නම් කතා කරගත්තා. ඔව්, ඉස්සරහට ඉස්සරහට වෑන්. නෑ නෑ ට්‍රාන්ස්ෆර්. Thank you business ඔක්කොම එනවා. Thank you very much මල්ලි. Thank you එන සජ්ජා මල්ලි. Thank you.